ආයුබෝවන් සුබ මධ්‍යහනක් ඔබ එක්වන්නේ ස්වාධින් රූපහණී මධ්‍යහන පුවත් විකාශය සමගින් මුලින්ම අවධානය ප්‍රවෘත්ති සිරස්තල වෙත සාක්ෂි වසන් කළ ශානි අබේසේකර රක්ෂිත බන්ධනාගාරයට සමානාත්මතාව සහ සහෝදරත්වයේ ඇති කරමින් ඉස්ලාම් පැතිමතුන් හජ් සමරයි अमेरिका डॉलर एक लक्ष हतलिस दहसक सह रुपयाल कोटी तुनक केक कुडू जावार मिकु अत्तनंगुए अधिवेगी मार्ग अधिवेगे निमकरान देशीय इदिकिरें हरुआंट इड इराक महामतिवरने नियमित दिनट वसरकट पेर मुलिन्म देशीय पुआत अपराध परीक्षण दिपार्टमेंटे हिटपु अध्यक्ष ज्येष्ठ पोलिस अधिकारी शानी अभेसेकर महता लबन हत्वन दादाक्वा रक्षित बंधनागार गत कला गंपह महिस्ट्रात अधिकरण्याई नियोगे लबा दुन्ने කොළඹ අපරාධ කොට්ටාසය මගින් ඊයේ අත්අඩංගුවට ගත් ශානි අපේසේකර මහතා පැය 8ක කාලයක් ප්‍රශ්න කර ප්‍රකාශ ලබා ගැනීමෙන් අනතුරුව ගම්පහ මහේස්ත්‍රාත් මංජුල කරුණාරත්න මහතා හමුවට ඉදිරිපත් කෙරුණා. සැකකරු රබන 7 වන දාදක්වා ආරක්ෂිත බන්ධනාගාර ගත කරන ලෙසයි මහේස්ත්‍රාත්වරයා නියෝග කළේ. 2013 වසරේදී කොළඹ අපරාධ කොට්ටාසය මගින් හිටපු නියෝජ්‍ය පොලිස්පති වාස් ගුණවර්ධන මහතා ඇතුළු 8 දෙනෙකු අත්අඩංගුවට ගනු ලැබුවා. එහිදී ගම්පහ කලගෙඩිහේන ප්‍රදේශයේ සංගවා තිබූ ආයුධ තොගයක් සුවගත් බව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අධිකරණයට වාර්තා කර තිබුණා. ඒ සම්බන්ධයෙන් සාක්ෂි ලබා දී තිබූ පොලිස් නිලධාරීන් දෙදෙනෙකු සහ ආයුධ තොගයක් මෙන්ම එම අවිතිබු නිවසේ හිමිකරු සහ ඔහුගේ භාර්යාව යලි අධිකරණය හමුවේ සාක්ෂි ලබා දෙමින් කියා සිටියේ මීට පෙර මේ සම්බන්ධයෙන් ලබා දුන් සාක්ෂි අසත්‍ය බවයි. එහිදී හෙළිවූයේ ශානි අබේසේකර මහතායි මේ ස්ථානයට අවිදමා ඒවා තමා විසින් සොයාගත් බව ඒත්තු ගන්වා ඇති බවයි. මේ පිළිබඳ පොලිස් ප්‍රතිපරයාගේ අවධානය යොමු වුණා. ඒ අනුව කොළඹ අපරාධ කොට්ටාසයේ නිලධාරීන් කණ්ඩායමක් ගම්පහ මහේස්ත්‍රාත් අධිකරණයට කරුණු වාර්තා කිරීමෙන් අනතුරුවයි ශානි අබේසේකර මහතා නාරායහින් පිට ඇල්විටිගල මහල් නිවාස ප්‍රදේශයේ ඔහුගේ නිවසේදී අත්අඩංගුවට ගනු ලැබුවේ. මෙම සිද්ධියට සම්බන්ධ තවත් සැකකරුවන් දෙදෙනෙකු පිළිබඳ කරුණු හෙළි වී ඇති බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ජාලිය සේනරත්න මහතා පවසනවා. මෙම විමර්ශනයට අදාළව බොරු සාක්ෂි නිර්මාණය කිරීම සම්බන්ධයෙන් අනෙකුත් මේ විමර්ශනයේදී කටයුතු කළ තවත් සැකකරුවන් දෙන්නෙක් සම්බන්ධයෙන් දැනට විමර්ශන කරනවා. ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා විමර්ශනවල අනාවරණය වෙන තොරතුරු අනුව ඉදිරියේ නෛතික ක්‍රියාමාර්ග ගැනීම සඳහා. මද්රව්‍ය ජාවාරමින් උපයා ගන්නා ලද ඒ සැලකෙන ඇමරිකා ඩොලර් 140,000ක් සහ රුපියල් කෝටි 3ක මුදල් සමග සැකකරුවෙකු දෙමටකොඩදී අත්අඩංගුවට ගෙන තිබෙනවා. දෙමටකොඩ ප්‍රදේශයේ නිවසකින් මෙම මුදල් තුගය සොයාගෙන ඇති අතර සැකකරු මුදල් පොලියට දෙන පුද්ගලයෙකු ලෙස පෙනී සිට ඇති බවයි පොලිසිය පවසන්නේ. මෙම මුදල් තුගයට අමතරව ඔහු සන්තකයේ තිබී හෙරොයින් ග්‍රෑම් 4ක්ද සොයාගෙන තිබෙනවා. පොලිසියට ලද තොරතුරකට අනුව කළ විශේෂ වැටලීමකදී සැකකරු සහ මුදල් තුගය අත්අඩංගුවට ගැනුණු අතර මෙම මුදල් මොන්ඩියල් ක්‍රමයට විදේශගත පුද්ගලයෙකුට යැවීම සඳහා සූදානම් කර තිබූ බව සඳහන්. ඉස්ලාම් බැතිමතුන් මහත් හරසරින් සමරන හජ් උත්සවය අදට යෙදී තිබෙනවා. විවිධ ભેද හා ඇති නැති පරතරය දුරලා සමානාත්මතාව හා සහෝදරත්වය ඇති කිරීම හජ් උත්සවයේ ප්‍රධාන අරමුණයි. නබිතුමන්ගේ ඉගැන්වීම අනුව ඉස්ලාම් බැතිමතුන් හජ් උත්සවයේ සමරනු ලබන්නේ ඉතා සමගින්. පරිත්‍යාග සහ කැපකිරීම සිහිපත් කරමින් දිලින්දන්ට දන් දීම හා මක්කම වන්දනා වැනි සංකේතාත්මක පිළිවෙත් හජ් උත්සවයේදී සිදු කරනවා. හජ් උත්සවය වෙනුවෙන් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා පණිවිඩයක් නිකුත් කර තිබෙනවා. COVID-19 වසංගතයේ හමුවේ මෙවර සුපුරුදු පරිදි මක්කම වන්දනා කිරීමට මුස්ලිම් ප්‍රජාවට නොහැකි වුවද එකී වන්දනාවෙන් පිළිබිඹු වන අල්ලා දෙවියන්ගේ ශ්‍රේෂ්ඨත්වය සිහිපත් කරමින් සාමකාමී සහජීවනයේ උද්‍යෝගය තවදුරටත් වර්ධනය කර ගැනීමට මෙම දවස උපකාරී වන බවයි ජනාධිපතිතුමාගේ නිවේදනයෙන් සඳහන් කරන්නේ. හජ් උත්සවයේ වැදගත්කම වටහාගෙන සිටින ශ්‍රී ලාංකික රජය මුස්ලිම් ප්‍රජාවට සිය ආගමික වතාවන්හි නිරත වීමට අවශ්‍ය සියලු පහසුකම් සලසා ඇති බවද එම නිවේදනයේහි වැඩිදුරටත් සඳහන්. කුරාණයේ ඉගැන්වීම් අනුව යමින් අතීතයේ පටන් සියලු ආගමිකින් සමග සමගිව විසූ මෙරට මුස්ලිම් ප්‍රජාව අනාගතයේදීද දේශයේ අභිවෘද්ධිය සඳහා සිය දායකත්වය ලබා දෙනු ඇතැයි තමා විශ්වාස කරන බවද ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා අවධාරණය කර තිබෙනවා. සියලු ලෝකවාසී ජනතාව මුණ දෙන කොරෝනා ව්‍යසන තත්ත්වයේ කඩිනමින් පහව යන ලෙසත් එයින් ජනතාව ආරක්ෂා කර දෙන ලෙසත් අද දිනේ හජ් උත්සවයේ සමරමින් අල්ලා දෙවියන්ගෙන් යැදී සිටු බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා.
හජ් උත්සව වෙනුවෙන් පණිවිඩයක් නිකුත් කරමින් අග්‍රාමාත්‍යවරයා වැඩිදුරටත් පින්වා දෙන්නේ සංහිඳියාවේ උත්තරීතර පාඩම වසරක් පාසා සිහිපත් කර දෙන හජ් උත්සවයේ පරමාර්ථ යථාර්ථයක් බවට පත්වේවා යන්න තම ප්‍රාර්ථනීය පවයි. මෙවර මහමැතිවරණයට අදාළ සියලු ප්‍රචාරණ කටයුතු හෙට මධ්‍යම රාත්‍රියෙන් අවසන් වනවා. දේශපාලන පක්ෂ හා අපේක්ෂකින් මැතිවරණ නීති ආරක්ෂා කරමින් සාධාරණ ඡන්ද විමසීමකට සහාය දිය යුතු බවයි මැතිවරණ කොමිෂන් සභාව අවධාරණය කරන්නේ. හෙට මධ්‍යම රාත්‍රී 12න් පසු මැතිවරණ ප්‍රචාරණ කටයුතු සිදු කිරීම සපුරා තහනම් වනවා. ප්‍රචාරක රැස්වීම පැවැත්වීම, වතුහු නිවාස තුල රැස්වීම පැවැත්වීම, ඡන්ද ආයාචනා කරමින් ගේන් ගෙට යාම, අත්පත්‍රිකා බෙදීම, නියෝජිත ශාඛා කාර්යාලවල ප්‍රචාරක පුවරු ප්‍රදර්ශනය සහ පෝස්ටර් බැනර් ප්‍රදර්ශනය මේ අනුව තහනම් වනවා. මැතිවරණ නීති දැඩිව ක්‍රියාත්මක කිරීමටයි මැතිවරණ කොමිෂන් සභාව පියවරගෙන ඇත්තේ. හෙට මධ්‍යම රාත්‍රිය 12න් පසු ආරම්භ වන නිහඬ කාල සීමාව තුළ සියලු දේශපාලන පක්ෂ සහ කණ්ඩායම් මෙන්ම අපේක්ෂකයින් නීති විරෝධී ක්‍රියාවලින් වැළකී නිදහස් සහ සාධාරණ ඡන්ද විමසීමක් පැවැත්වීමට උපරිම සහාය ලබා දිය යුතු බවයි මැතිවරණ කොමිසම දැනුම් දෙන්නේ. මධ්‍යම හා රත්නපුර අධිවේගී මාර්ග දේශීය ඉදිකිරීම් කරුවන්ට බහරදී ඉදිකිරීම් කඩිනමින් නිමකරන බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. පසුගිය රජයේ සමයේ කඩා වැටුණු මැණික් ව්‍යාපාරද ජාත්‍යන්තර වශයෙන් ගොඩනැගීමට පියවර ගන්නා බවයි බලංගොඩ පැවති ජන හමුවක් අමතමින් අග්‍රාමාත්‍යවරයා වැඩිදුරටත් කියා සිටියේ. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණෙන් මහමැතිවරණයට තරඟවදින අපේක්ෂකයන්ගේ ජය තහවුරු කෙරෙන ජනහමුවක් බලංගොඩදී පැවැත්වුණා. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් පැවතීම ජනහමුවට අපේක්ෂකයන් කිහිප දෙනෙකුද එක්ව සිටියා. ඔහුගේ ආණ්ඩුව ආව ගමන් මැණික් ව්‍යාපාරය කඩා හැරුණා. මැණික් ව්‍යාපාරය නැවත ගොඩනගන්න පියවර ගැනීම අපේ ප්‍රධාන කාර්ය බවට පත් වෙලා තියෙනවා කියන එක අපි මතක් කරන්න ඕන. එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුව ගිය අවුරුදු පහ තුළ රටට කරපු සේවයක් අපිට දැක ගන්න පුළුවන් කමක් නැහැ. අපි ප්‍රතිවිරුද්ධ ප්‍රකාශන නිකුත් නොකරේ ජනාධිපතිවරණයේ මීට මාස කිහිපයකට උඩදී ඔබ අනුමත කරපු ප්‍රතිපත්ති මාලාවක් තියෙනවා. ඒක ක්‍රියාත්මක කිරීම අපේ වගකීමක් වශයෙන් අපි දැකලා ජනාධිපතිවරයා දීපු ඒ මැතිවරණ ප්‍රකාශය ක්‍රියාත්මක කිරීම සඳහා තමයි අපි අලුත් මැතිවරණ ප්‍රකාශනයක් නිකුත් නොකරේ. මේ ආණ්ඩුව අපිට ආපහු බාර දුන්නේ විරකියාව වැඩි වෙලා ආර්ථිකය කඩා හැලිලා රටක් සංවර්ධන ඇන හිටිලා ඒ තත්ත්වය වෙනස් කිරීම සඳහා දැන් කාලය ඇවිල්ලා තියෙනවා. අපි හිටියනම් අනිවාර්ය රත්නපුර අධිවේගී මාර්ගය ආරම්භ කරලා අවසන් කරලා තිබුණා. නමුත් මේ ආයතන ඒක පටන් ගන්නවත් බැරි වුණා. අපි ක්‍රියාත්මක කිරීම ආරම්භ කරලා මේ සඳහා ලාංකික ඉදිකිරීම් කරුවන් මේක රත්නපුර බාර දෙන්න අපි සූදානම් වෙලා තියෙනවා. මේ අතර ඇඹිලිපිටියේ පැවති ජනහමුවකටද අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා එක්වුණා. මෙවර මැතිවරණයට රත්නපුර දිස්ත්‍රික්කයෙන් තරඟවදින අපේක්ෂකයන් ඇතුළු පිරිසක් ඊට එක්ව සිටියා. දේශපාලන පක්ෂ සමග ඩීල් ගැසූ බවට තමන්ට චෝදනා කළද එලෙස ඩීල් ගැසමින් ක්‍රියා කළේ සජිත් ප්‍රේමදාස මහතා බව එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා චෝදනා කරනවා. මොරටුව අඟුලාන ප්‍රදේශයේ පැවති ජනහමුවකදී රනිල් වික්‍රමසිංහ මහතා මෙම අදහස් පළ කළා. එක්සත් ජාතික පක්ෂයෙන් මහමැතිවරණයට ඉදිරිපත් වුණ අපේක්ෂකයන්ගේ ජය තහවුරු කිරීම සඳහා මෙම ජනහමුව සංවිධානය කර තිබුණා. මං කියන්නේ මේක එක්සත් ජාතික පක්ෂයයි ලංකාවේ තියෙන්නේ. දැන් ඇවිල්ලා කියනවා අපි නියම UMP කියලා. ගින් නඩු දැම්මන අපිට විරුද්ධ. උසාවි කිය බුරු කියන්නේ පයිසෙ. ඔයගොල්ලෝ ධර්ම කරන එක UMP ට හානි කරන්න පුළුවන් කියන එකයි කිව්වේ. ඒකත් තාම ඉගෙනගෙන නැහැනේ. හොඳට ටොක්කක් ඇන්ද ඕනද ආපහු උසාවියට යන්න කමන්නේ. මමයි මේගොල්ලෝ මහින්දගේ ආණ්ඩුවෙන් 2014 ගලෝගෙන මෙතෙන්ට ගෙනා. දැන් ඒගොල්ලෝ නියම UMP කාර්ය වෙලා. අතිගරු ජනාධිපති උපුනා උතුමාණන් කියලා අපකාරයට කිව්වන්නේ. ඒකද? ඕකද නියම UMP? දැන් එයා වීරයන් මම ද්‍රෝහියා. අම යනවලු ගෝටාබේ මහින්ද එක ඩීල් දාන්න. කවුද එතන ඩීල් දාලා ගියේ? අපේක්ෂක වෙන්න මමද? මේ අතර එක්සත් ජාතික පක්ෂ අපේක්ෂකයන්ට සහාය පළ කරමින් තවත් ජනහමුවක් ගම්පහ යක්කල ප්‍රදේශයේදී පැවැත්වුණේ පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන්. පසුගිය මාර්තු සහ අප්‍රේල් මාසවල විදුලි බිල ගෙවූ සියලු දෙනාට නැවත එම මුදල් ලබා දීමට පියවර ගන්නා බව සමගි ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. සමගි ජනබලවේගයෙන් මහමැතිවරණයට ඉදිරිපත් වුණ අපේක්ෂකයින්ට සහාය පළ කරමින් කඩුවිල ප්‍රදේශයේ පැවති ජනහමුවකදී මහතා මෙම අදහස් පළ කළා. සමගි ජනබලවේගයෙන් ඉදිරිපත් වුණ අපේක්ෂකයන් ඇතුළු පිරිසක් මෙම ජනහමුවට සහභාගී වුණා. ජනතාවට සවන් දෙන, ජනතා ප්‍රශ්නවලට විසඳුම් ලබා දෙන හිතක් පපුවක් ඇති ආණ්ඩුව සමගි ජනබලවේග ආණ්ඩුව අපි විහි කරනවාමයි කියලා මං තමුන්නාසලට කියන්න කැමතියි.
අපේ රජයක් තුල මේ රට වැටි තිබෙන මේ ආර්ථික ප්‍රපාතෙන් අපි අනිවාර්යෙන්ම රට ගොඩ ගන්නවා. රට ගොඩ ගැනීම සඳහා විශේෂ මූල්‍ය උත්තේජක පැකේජයක් ජනතාවගේ අතට මුදල් ලැබෙන යුගයක් අපි නිර්මාණය කරනවා. දුරකථන ආණ්ඩුව තුලින් විදුලි බිල් ගෙවපු සියලුම විදුලි පාරිභෝගිකින්ට ගෙවපු මාර්තු අප්‍රේල් මුදල නැවතත් වරක් ලබා දෙනවයි කියන එක මම තමුන්නාසලට කියන්න කැමතියි. බොහෝ දෙනා පිල් බෙදී කටයුතු කරන්නේ බලය ලබාගෙන තම පෞද්ගලික අරමුණු ඉටුකර ගැනීමට බව ජාතික ජන බලවේගයේ අපේක්ෂක වසන්ත සමරසිංහ මහතා පවසනවා. අනුරාධපුර රාජාංගන ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක්විමින් සමරසිංහ මහතා මේ බව කියා සිටියා. අපි අහන්නේ රටේ ජනතාවට එකට එකතු වෙලා ඡන්දෙ ඉල්ලන මිනිස්සු ගහමරා ගන්න එක ඇතුළේ ඔබට තේරුම් ගන්න තියෙන්නේ මුන් ඡන්දෙ ඉල්ලන්නේ රට හදන්න නෙමෙයි තමන්ගේ පොකට් එක හදාගන්න. සජිත් පිල චම්පික පිල රනිල්ට හිතවාදී පිල කියලා කණ්ඩායම් තියෙනවා. රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ තියෙනවා නුවර පිල ගම්පහ පිල කියලා පිල. මේ හැම එකම පිල් හදාගන්නේ බලය සඳහා රට හදන්න නෙමෙයි. රට හදන්න තියෙන එකම පිල මාලිමාවේ පිල. ඒ මාලිමාවේ පිලට ඔබේ ඡන්දෙ දීලා මේ සියලු පිල් පරාජය කරන්න අපිත් එක්ක එකතු වෙන කෙනා ආරාධනය අපි රටේ ජනතාවට කරමු. කඳුකඩු මද්රව්‍ය නිවාරණ ප්‍රතිකාර හා පුනරුත්ථාපන මධ්‍යස්ථානයට අදාළව කොරෝනා ආසාදිතින් 600 දෙනෙකු හඳුනාගෙන ඇති බව COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානය පවසනවා. අද උදෑසන වන විට තවත් කොරෝනා රෝගියෙකු හඳුනාගත් අතර එම පුද්ගලයා කඳුකඩු මධ්‍යස්ථානයේ රාජකාරී කළ කාර්ය මණ්ඩලයේ සමීපතමයෙකු බවයි එම මධ්‍යස්ථානය සඳහන් කරන්නේ. අලුතින් හඳුනාගත් කොරෝනා රෝගියා ලංකාපුර ප්‍රදේශයෙන් මීට පෙර වාර්තා වූ රෝගියාගේ ආසාදිතයෙකු බව හඳුනාගෙන තිබෙනවා. සෞඛ්‍ය අමාත්‍යාංශයේ වසංගත විද්‍යායකගේ ප්‍රධාන විශේෂඥ වෛද්‍ය සුදත් සමරවීර මහතා ප්‍රකාශ කළේ ඔහු ඇසුරු කළ පුද්ගලින් සියලු දෙනා හඳුනා ගනිමින් නිරෝධායනයට යොමු කිරීමට පියවර ගත් බවයි. ඊයේ දවස් තුල වාර්තා වුණ එක රෝගියෙක් පමණයි. ඒ ලංකාපුර ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේදී අපි හඳුනාගත් ආසාදිතයාගේ පවුලේ ඥාතියෙක්. ඒ ඇරෙන්නට ලංකාපුර ප්‍රදේශයේ කිහිප වතාවක්ම PCR පරීක්ෂණ සිදු කළා කණ්ඩායම්වල. ඔවුන් අතර රෝගීන් අපිට වාර්තා වුණේ නැහැ. ඒ වගේම මේ රෝගීන් ගිය තැන්වල ඒ වගේම ආශ්‍රය කරපු පිරිසල වෙනත් ස්ථානවලත් අපි PCR පරීක්ෂණ සිදු කළා. ඔවුන් අතරත් අපිට මේ දක්වා වාර්තා වෙලා නැහැ. නමුත් අපි දිගින් දිගටම ඒ PCR පරීක්ෂණ කිරීම සහ ආශ්‍රිතයින් හඳුනාගෙන ඔවුන් නිරෝධායන කටයුතු කිරීම දිගටම සිදු වෙනවා. නමුත් අපි බලාපොරොත්තු වෙනවා තියෙන සාධකත් එක්ක මේ රෝගේ පැතිරීමක් ඒ අවස්ථාවේ සිදු වෙලා නැති කියලා. කඳුකඩු මද්‍රව්‍ය නිවාරණ ප්‍රතිකාර සහ පුනරුත්ථාපන මධ්‍යස්ථානයට අදාළව හඳුනාගත් COVID-19 ආසාදිතයින්ගෙන් 482 දෙනෙකුම පුනරුත්ථාපනය වන රැඳවූවන්. කාර්යමණ්ඩලයේ 66 දෙනෙකු සහ ආරාධිත කාර්යමණ්ඩලයේ 5 දෙනෙකු කොරෝනා රෝගීන් බවට හඳුනා ගැනුණා. පවුල්වල මෙන්ම සමීපතමින් 46 දෙනෙකු සහ වැලිකඩ බන්ධනාගාරයේ කොරෝනා ආසාදනය වූ රැඳවූවෙකු ඇසුරු කළ පුද්ගලින් ඇතුළුව එම මධ්‍යස්ථානයේ ආශ්‍රිතව හඳුනාගත් කොරෝනා රෝගීන්ගේ සංඛ්‍යාව 600ක්. ඒ අනුව මෙරටින් වාර්තා වන සමස්ත කොරෝනා රෝගීන්ගේ සංඛ්‍යාව 2815ක් බවයි සෞඛ්‍යංශ සඳහන් කරන්නේ. රෝහල්වල ප්‍රතිකාර ලබන සංඛ්‍යාව 413ක්. කොරෝනා බවට සැක සහිතව වෛද්‍ය අධීක්ෂණ යටතේ 48 දෙනෙකු ප්‍රතිකාර ලබනවා. සමස්ත රෝගීන්ගෙන් 2391 දෙනෙකුම පූර්ණ සුවය ලබා රෝහල්වලින් පිටව ගොස් තිබෙනවා. මේ අතර ඩුබයි සිට ශ්‍රී ලංකිකයින් 335 දෙනෙකු ඊයේ මධ්‍යම රාත්‍රියේ දිවයිනට පැමිණියා. එමෙන්ම දෝහා සිට පුද්ගලයන් 20 දෙනෙකුද අද උදැසන දිවයිනට පැමිණි බවයි COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානය සඳහන් කළේ. එසේ පැමිණි සියලු දෙනාම ත්‍රිවිධ හමුදාව මගින් පාලනය වන නිරෝධායන මධ්‍යස්ථාන වෙත යොමු කිරීමට පියවර ගැනුණා. නිරෝධායන මධ්‍යස්ථානවල සිටින පුද්ගලයන් 28 දෙනෙකු එම කටයුතු අවසන් කර නිවෙස් බලා අද පිටත් වෑමට නියමිතයි. මේ වන විට පුද්ගලයන් 28,792 දෙනෙකුම නිරෝධායන ක්‍රියාවලිය අවසන් කර නිවෙස් බලා පිටව ගොස් තිබෙනවා. ත්‍රිවිධ හමුදාව මගින් පාලනය වන නිරෝධායන මධ්‍යස්ථාන 33ක පුද්ගලයන් 1,866 දෙනෙකු නිරෝධායනය වෙමින් සිටිනවා. ඊයේ දිනය තුළදී PCR පරීක්ෂණ 1,250ක් සිදු කෙරුණා. ඒ අනුව මේ වන විට ශ්‍රී ලංකාව තුළ සිදු කර ඇති PCR පරීක්ෂණ සංඛ්‍යාව 158,628 ඉක්මවන බවයි සෞඛ්‍යංශ පෙන්වා දෙන්නේ. ඉන්දියාවෙන් දෛනිකව හමුවන කොරෝනා ආසාදිතින් සංඛ්‍යාව සීග්‍රින් ඉහළ යන බව එරට සෞඛ්‍යංශ නිවේදනය කරනවා. මේ දක්වා දෛනිකව වාර්තා වූ වැඩිම ආසාදිතින් සංඛ්‍යාව හඳුනා ගැනුණේ ඊයේ දිනේදී. ගත වූ පැය 24ට පමණක් හමු වූ ආසාදිතින් සංඛ්‍යාව 58,000කට ආසන්න වෙනවා.
මේ අතර ආන්ද්‍ර ප්‍රදේශ ප්‍රාන්තයේ විෂපීච නාශක පානය කළ පුද්ගලින් දස දෙනෙකු මියගොස් ඇති බව මාධ්‍ය වාර්තා කළා. සුරාසැල් වසා දැමීම හේතුවෙන් බොහෝ පිරිසක් විෂබීජ නාශක පානය කිරීමට පෙළඹැති බවයි වාර්තා වන්නේ. කොවිඩ් 19 හෙවත් නව්‍ය කොරෝනා වෛරසය මේ වන විට ලෝපුරා 1,77,58,804 දෙනෙකුට ආසාදනී වී තිබෙනවා. සුවේ ලපා ඇති රෝගීන් සංඛ්‍යාව 1,11,61,520ක්. වෛරසයේ ආසාදනී හේතුවෙන් මරණ 6,82,999ක් වාර්තා වනවා. රටවල් හා ස්වයංපාලන ප්‍රදේශ 213ක වෛරස ව්‍යාප්තිය සිදුව ඇති බවයි ලෝක සෞඛ්‍ය සංවිධානය පවසන්නේ. ගත වූ පැය 24ට වාර්තා වූ ආසාදිතීන් 70,904 සමගින් ඇමරිකාවේ සමස්ත ආසාදිතීන් සංඛ්‍යාව 147 ඉක්මවා තිබෙනවා. ඊයේ දිනට වැඩිම මරණ සංඛ්‍යාවක් සිදු වූ රට ඇමරිකාව වන අතර එම මරණ සංඛ්‍යාව 1,462ක්. වෛරස ව්‍යාප්තිය වේගවත් වීමත් සමග ඉදිරියේදී නිරෝධායන නීති දැඩි කිරීමට සිදුවනු ඇති බවයි බලධාරීන් අනතුරු වගවන්නේ. මෙක්සිකෝවේ කොරෝනා මරණ සංඛ්‍යාව 46,000 ඉක්මවා තිබෙනවා. ඒ අනුව වැඩිම මරණ සංඛ්‍යාවක් වාර්තා වන රටවල් අතරින් තුන්වන ස්ථානයේ පසුවන බ්‍රිතාන්‍ය මරණ සංඛ්‍යාවද අභිබවා යාමට ඉතා ආසන්න මට්ටමකටයි පැමිණ ඇත්තේ. කෙසේ වුවද වෛරස ව්‍යාප්තියේ යම් අඩාල වීමක් දක්නට ලැබෙන බව සෞඛ්‍යංශය නිවේදනය කරනවා. පීරු රාජ්‍යයේ පණවා ඇති හදිසි තත්වය අගෝස්තු 31 වනදා දක්වා දීර්ඝ කර තිබෙනවා. එරට පණවා ඇති නිරෝධායන නීතිද දැඩි කර ඇති බවයි වාර්තා වන්නේ. කෙසේ වුවද ලිමා අගනුවරට පණවා ඇති නිරෝධායන නීති ලිහිල් කිරීම සම්බන්ධයෙන් දැඩි විරෝධයක් එළවන බව මාධ්‍ය වාර්තා සඳහන් කරනවා. ඒ රටින් වාර්තා වන ආසාදිතින්ගෙන් 55%ක්ම ලිමා නගරෙන් හමුවීම හේතුවෙන්. පුද්ගල දුරස්ථභාවයේ තබා ගනිමින් හජ් වන්දනාකරුවන් තම ආගමික වතාවත්වල නිරත වන ආකාරය සෞදි මාධ්‍ය වාර්තා කර සිටියා. කෙසේ වුවද වන්දනා කටයුතු සඳහා මෙවර අවසර හිමිවන්නේ පුද්ගලින් 1,000කට පමණයි. සාමාන්‍යයෙන් හජ් වන්දනා කටයුතු සඳහා මිලියන 3ක පමණ පිරිසක් සහභාගී වන බව බලධාරීන් පවසනවා. ලිට්‍රෝ ගෑස් සමාගමේ බෙදාහැරීමේ ශාඛාවක් කඩුවෙල නගරයේදී විවෘත කෙරුණා. එම සමාගම සහ කඩුවෙල විවිධ සේවා සමුපකාර සමිතියක් වයි මෙම මධ්‍යස්ථානය ආරම්භ කළේ. ලිට්‍රෝ ගෑස් ජාලය තවදුරටත් පුළුල් කිරීම අරමුණයි. ලිට්‍රෝ ගෑස් සමාගමේ සභාපති අනිල් කොස්වත්ත මහතාගේ උපදෙස් මත මෙම කටයුතු සිදු කෙරුණා. මේ වන විට සමුපකාර ශාඛාවන් 20ක් සමග අනුබද්ධ අලවි ජාලය පුළුල් කර ඇති බවයි ලිට්‍රෝ අලවි අධ්‍යක්ෂ ජානක පතිරත්න මහතා ප්‍රකාශ කළේ. ඒ පුවතත් සමගින් සදින් රූපහණි මධ්‍යහන පුවත් විකාශය නිමාවට පත්වනවා. ඔබට සුබ දවසක්.